සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමෝටම. අදත් ආදරෙන් පිළිගන්නවා අපේ චුකිස් බුක් YouTube channel එකට. අද දවස 2025 6 වෙනි මාසේ 30 වෙනි සඳුදා. අදත් අපි බලමු අද දවසට අනුව ඇමරිකන් ඩොලර් එක ගැනුම් මිල සහ විකුණුම් මිල, ඒ වගේම ඔස්ට්‍රේලියන් ඩොලර්, යූරෝ, ඒ වගේම තවත් රටවල් කිහිපයක ගැනුම් මිල සහ විකුණුම් මිල අද දවසේ ලංකාවේ බැංකුව කොහොමද වාර්තා වෙලා තියෙන්නේ කියලා බලමු. AED Emirate දිර්හම් එක ගැනුම් මිල 75.95යි, ඒකේ විකුණුම් මිල 86.79යි. AUD Australian dollar එක ගැනුම් මිල 189.87යි, විකුණුම් මිල 201.21යි. BHD Bahrain ඩිනාර් එක ගැනුම් මිල 702.33යි, විකුණුම් මිල 808.91යි. CAD Canadian dollar එක ගැනුම් මිල 215.52යි, විකුණුම් මිල 226.11යි. CHF Swiss Frank එක ගැනුම් මිල 357.25යි, විකුණුම් මිල 383.88යි. CNY Chinese යුවන් එක ගැනුම් මිල 39යි, විකුණුම් මිල 42.70යි. යුරෝප් කරන්සි යුනිට් එක ගැනුම් මිල 342.58යි, විකුණුම් මිල 356.33යි. බ්‍රිටිෂ් පවුන්ඩ් එක ගැනුම් මිල 403.03යි, විකුණුම් මිල 417.52යි. හොංකොං ඩොලර් එක ගැනුම් මිල 35.78යි, විකුණුම් මිල 38.97යි. ඉන්දියන් රුපී ගැනුම් මිල 3.24යි, විකුණුම් මිල 3.76යි. ජෝර්දානියන් ඩිනාර් එක ගැනුම් මිල 391.76යි, විකුණුම් මිල 442.99යි. ජැපනීස් යෙන් එක ගැනුම් මිල 2යි, විකුණුම් මිල 2.11යි. කොරියන් වොන් එක ගැනුම් මිල 0.21යි, විකුණුම් මිල 0.22යි. කුවේට් ඩිනාර් එක ගැනුම් මිල 892.38යි, විකුණුම් මිල 1010.63යි. මැලේසියන් රිංගිට් එක ගැනුම් මිල 66.63යි, විකුණුම් මිල 73.06යි. නිව්සීලන්ත ඩොලර් එක ගැනුම් මිල 175.71යි, විකුණුම් මිල 186.43යි. ඔමානි රියාල් එක ගැනුම් මිල 740.71යි, විකුණුම් මිල 797.12යි. කටාර් රියාල් එක ගැනුම් මිල 64.29යි, විකුණුම් මිල 84.37යි. සෞදි අරේබියන් රියාල් එක ගැනුම් මිල 72.69යි, විකුණුම් මිල 85.44යි. සිංගප්පූරු ඩොලර් එක ගැනුම් මිල 226.40යි, විකුණුම් මිල 239.78යි. තායි බාත් එක ගැනුම් මිල 9.04යි, විකුණුම් මිල 10.27යි. USD dollar එක ගැනුම් මිල 296.40යි, විකුණුම් මිල 303.40යි.